ගල් කන්දකින් වට වෙච්ච ප්ලේස් එකක් තමයි මේ තියෙන්නේ. වතුර බෑගෙන තමයි ගයිස් කන්න තියෙන්නේ. පොල් රොටිත් එක්ක ලුණු මිරිස් තියෙනවා. රතු ඉදියාප්ප ඕන රතු ඉදියාප්ප තියෙනවා. සුදු ඉදියාප්ප තියෙනවා. සුදු ඉදියාප්ප තියෙනවා. සෑන්ඩ්විච් තියෙනවා. ඕන දෙයක් තියෙනවා ගයිස් මෙතන. ගයිස් ඕනම දෙයක් මෙතන හදාගෙන කන්න පුළුවන් ගයිස්. මේ දිය ඇල්ලේ ඉඳගෙන කනකොට තියෙන ආතල් එක පට්ට ගයිස්. අපි නම් ගයිස් කෑවේ මෙන්න මේවා තමයි බලාගන්නකෝ. බත් තිබ්බා, සොයා මීට් තිබ්බා, කංකුන් තෙල් දාලා තිබ්බා. මේ වයිබ් එකට ප්ලේන් ටී එකකුත් තිබ්බා නම් තමයි ගයිස් වාසි. මේ ප්ලේස් එක ගයිස් තියෙන්නේ ගල් කන්දකින් වට වෙලා සුපිරි තැනක ගයිස්. ඒ වගේ සුපිරි ප්ලේස් එකක ගයිස් දවසක් ඉන්නවා කියන්නේත් ඒක හිතට මාර නිදහසක් ගයිස්. ගයිස් ඔයාලා දවසක් හරි මේ වගේ ප්ලේස් එකකට යන්න ඕනේ ගයිස්. මේ වගේ වයිබ් එකක් තියෙන හොටෙල් එකක් මං නම් කොහෙන්වත් දැකලා නෑ ගයිස්. ගයිස් අපි මේ ප්ලේස් එක ඇතුළට යනකොටම දිය ඇල්ලේ සද්දේ තමයි ගයිස් මුලින්ම ඇහුනේ. අපි ඒ වෙලාවෙම ඒ දිය ඇල්ල ගාවට ගියා ගයිස්. දිය ඇල්ලේ නානවා නම් එහෙමයි. පස්සේ ගයිස් අපි උදේ වෙලා කෑවේ දිය ඇල්ලේනේ. ඒ නිසා දවල් කෑම වේල කණ්ඩත් දිය ඇල්ලටම ඉඳගත්තා ගයිස්. ලූනු රොටියක් එහෙම මේ දිය ඇල්ලේ ඉඳගෙන කනකොට ගයිස් වෙනම ආතල් එකක් තියෙනවා. හවස් වරුවට ගයිස් මෙතන පුටුවක් දාලා දිය ඇල්ල ටිකක් බලාගෙන ඉන්නකොට තියෙන ඒ විව් එක පට්ට ගයිස්. එල්ලෙන් ඇහෙන මේ සද්දේ කුරුල්ලන්ගේ මේ සද්දේ පට්ට ගයිස්. එයාලගේ ප්ලේස් එකේ ගයිස් රූම්ස් එහෙමත් තියෙනවා ගයිස්. ගල් කඳු එහෙම ඇතුලෙන් තියෙනවා ගයිස් රූම් වල. බානා එහෙම තියෙනවා ගයිස්. කපල් එකකට සෙට් වෙන විදියට රූම්ස් තියෙනවා. ෆැමිලි එකකට ඕන නම් ට්‍රිප් එකක් ඇවිල්ලා නතර වෙන්නත් පුළුවන් ගයිස් මේ ප්ලේස් එකේ. රෑට එහෙම ප්‍රයිවට් පාටියක් එහෙම වුණත් දාගන්න පුළුවන් ගයිස්. මේ සෙට් එක නම් පොඩි පාටියක් දාගත්තා ගයිස් ෂේප් එකේ. ෆයිට් එකට ඕන කරන ඕනම දෙයක් ගන්න පුළුවන් ගයිස්. හදලා ක්ෂණිකෙම මෙයාලගේ මේ බ්ලැක් පෝක් කරි එක නම් පට්ට ගයිස්. මේ චිකන් ඩෙවල් එකට ගයිස් පංකාදු 7යි. ඒක තමයි ගයිස් බයිට් එකට සෙට් වෙනම එක. ඕනම ප්‍රයිවට් පාටි එකක් දාගන්න පුළුවන් ගයිස් මේ ප්ලේස් එකේ. ඉවෙන්ට් එක ප්ලෑන් කරනවා නම් මේ ප්ලේස් එක සුපිරි ගයිස්. 400කට විතර ස්පේස් තියෙනවා ගයිස් මේ ප්ලේස් එකේ නම්. ඉවෙන්ට් ප්ලෑන් කරන කෙනෙක් නම් මේ නම්බර්ස් වලට දැම්ම කතා කරන්න ගයිස්. සුපිරි ප්ලේස් එකක් ගොඩක් තියෙනවා දැම්ම කතා කරන්න ගයිස්. අපිට අපි එනවා එතනට..